හායි හායි ළමයි, කොහොමද ඔයාලට? මම හිතනවා ඔයාලා පරිස්සමින් සතුටින් ඇති කියලා. ඉතින් ඔන්න මම අද නම් වෙනස්ම වීඩියෝ එකක් තමයි ගෙනාවේ. මමයි අක්කයි අද ආවා ගෝල් ෆේස් එකට. සොරි, වන් ගෝල් ෆේස් එකට. ඇත්තටම මෙතනදී අපි ආවේ ෂූට් එකක් කරන්න. බර්ත්ඩේ ෂූට් එකක් කරන්න තමයි ආවේ අක්කයි මමයි. එතනම අපි ඉස්සෙල්ලාම වන් ගෝල් ෆේස් එකට ගිහින් චේන්ජ් කරගෙන තමයි අපේ වැඩේට යන්න ඇත්තටම පටන් ගත්තේ. ඉතින් අද දවසම මේ වැඩේට ටිකක් ගියා. අපි වන් ගෝල් ෆේස් එකෙන් කාලා එහෙම තමයි ඒ වැඩේට යන්න පිටත් වුණේ. ඇත්තටම කිව්වොත් අපි ගිය දවසේ නම් මාරම සෙනඟක් හිටියේ. අපිට ඇත්තටම සමහර දේවල් ගන්නත් මේ ඒ තරම්ම පොර කනවා සෙනඟ. ඔය පේනවනේ ඔයාලට වාහන එහෙම සෑහෙන්න වාහන තොගයක් හිටියා. මෙයාට නම් ඉතින් එපා වෙලා මේ චේන්ජ් කරගත්තට පස්සේ මෙයාට නම් සෑහෙන්න එපා වෙලා හිටියා අක්කට. ඊට පස්සේ අපි මොනවද වෙන්නේ කියලා බලමු. ඊට පස්සේ ළමයි අපි ගියා සිනමන් ලයිෆ් හොටෙල් එක ගාවට ෂූට් එක කරන්න. එතන තමයි ෂූට් එක වෙන්නේ. අපි බලමු දැන් ෂූට් එක කොහොමද තියෙන්නේ කියලා. අපි ගිය හවස එතන හවස මාරම ලස්සනයි. ඒ වගේම ෆොටෝස් ගන්නත් ගොඩක් අය හිටියා. ඉතින් අපිට වැදගත් වුණේ අපේ ෂූට් එක. අක්කා පටන් ගත්තා ෂූට් එක එතන කරන්න. එයාගේ බර්ත්ඩේ ෂූට් එක තමයි මෙතන කෙරුණේ ඒ දවස්වල. අපි බලමු අන්තිමට කොහොමද එයාගේ බර්ත්ඩේ ෂූට් එක ආවේ කියලා. ලස්සනයි නේද ළමයි? ඔය විදිහට තමයි අන්තිමට එයාගේ බර්ත්ඩේ ෂූට් එක ආවේ. මේක එච්චර දිග වීඩියෝ එකක් නෙමේ. තව වීඩියෝ එකකින් හම්බෙමු.